ඔයා දන්නවද? ඔයා ගාව තියෙන දේවල් ඔයා පාවිච්චි කරන විදිය අනුව ලබා ගන්න තෘප්තිය තමයි ලයිෆ්ස්ටයිල් කියලා කියන්නේ. දැන් බලන්න, ඔයා ගාව රුපියල් 5000ක් තියෙනවා. ඒ 5000න් ඔයා හොඳ 5 star hotel එකකින් හොඳ කෑම වේලක් කනවා. සාමාන්‍යයෙන් කෑම වේලකට වියදම් කරන්න පුළුවන් උපරිම ගාණක් තමයි 5000 කියලා කියන්නේ. එතකොට ඒකේ රහත් හොඳයි, තැනත් හොඳයි, ඔයා ගොඩක් තෘප්තිමත් වෙනවා මේ ඔයා ඒ 5000න් කරපු දේ. එතකොට ඔයා 5000ක් දීලා වොච් එකක් ගන්නවා. වොච් එකකට සාමාන්‍යයෙන් 5000ක් කියන්නේ අඩු රේන්ජ් එකේ යන්නේ. එතකොට බලන්න, එකම රුපියල් 5000 ඔයා වියදම් කරන්න ගත්ත තීරණය අනුව තමයි ඔයාගේ තෘප්තිමත් භාවය තීරණය වුණේ එතන. සමහර මිනිස්සු අතේ සල්ලි තියෙනවා වියදම් කරගන්න විදිය දන්නේ නෑ, ඒකෙන් තෘප්තියක් ලබා ගන්න. තවත් සමහරු අතේ සල්ලි නැතුව Tamante ඒකෙන් ගන්න බැරි වෙන දේවල් ගැන හිත හිත දුක් වෙනවා. ඒ දෙගොල්ලොම එකයි, කිසි වෙනසක් නෑ. එතකොට බලන්න, අතේ තියෙන සල්ලි ගාන නෙමේ වැදගත්, Taman ගාව තියෙන දේ ප්‍රමාණය නෙමේ වැදගත්, ඒක පාවිච්චි කරගන්න ඔයා ගාව තියෙන ප්ලෑන් එක තමයි ලයිෆ්ස්ටයිල් එක කියලා කියන්නේ. එහෙනම් ආයිබෝවන්, ජය වේවා.